ඔයගොල්ලන්ට කිව්වා මාසේ අන්තිමට දෙන්නෙක් තෝරලා තෑගි දෙනවා කියලා ලුමි දෙකක්. එක්කෙනෙක් WhatsApp එක මේ සෝරි එක්කෙනෙක් Facebook එකෙන් තෝරනවා කියලා කිව්වා. අනිත් කෙනා TikTok එකෙන් තෝරනවා කියලා කිව්වා. ඔන්න ඉතින් මාසේ අන්තිම වෙලා තියෙන්නේ. අද කවුද කියලා මම ඒ දෙන්නව කියනවා බලන්න ඔයාගේ නමද මේ තියෙන්නේ කියලා. ඉතින් ඔයා දන්නවා ලුමි එකක ගාන 4990යි මාසයක් බොන්න පුළුවන්. ඉතින් හොඳ වයිටනින් කැප්සූල් දෙකක් තමයි දිනපු දෙන්නට හම්බ වෙන්නේ. අපි ඔයාලට කරන්න කිව්වේ කමෙන්ට්ස් දාන එක තමයි. ඔය හොඳම කමෙන්ට් එක තෝරලා තමයි අපි මේ තෑග්ග දෙනවා කියලා කිව්වේ. අනිත් එක හැම වීඩියෝ එකකටම වැඩිපුරම කමෙන්ට් දාන අයට තමයි මේක හම්බ වෙන්නේ අපේ කස්ටමර්ලගෙන්. හරි. ඉතින් එහෙනම් දිනුවේ කවුද කියලා අන්තිමට කියන්නම්. ඊට ඉස්සර වෙලා ලුමි එකේ ෆීඩ්බැක් එකක් බලලා එමු. මොකද ලුමි කියලා කියන්නේ අපේ වැඩිපුරම යන වයිටනින් කැප්සූල් එක. ලුමි ඔරිජිනල් එකෙන් අනිවාර්යයෙන්ම හොඳම රිසල්ට් තියෙනවා. 100ට 100ක් ඔරිජිනල් හින්දා තමයි මේ වගේ රිසල්ට් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ගොඩාක් කළු කෙනෙක් ලුමි එකක් පාවිච්චි කරලා ලුමි එකයි විටමින් C එකයි පාවිච්චි කරලා ගත්ත රිසල්ට් එක ෆීඩ්බැක් එකක් බලලා ඉවර වෙලා කවුද දිනුවේ කියලා මං ඔයගොල්ලන්ට කියන්නම්. ඇත්තටම මේ ඔයාලගේ ලුමි එකයි මේ C vitamin එකයි මට දැන් ඩිංගක් මේ සමේ පැහැය වෙනස් වෙලා තියෙනවා. දැන් මාස දෙකක් මං එක දිගටම පාවිච්චි කරා. තුන්වෙනි මාසේ තමයි ඔය ඕඩරේ දාන්නේ. හිතුවට වැඩිය ටිකක් අර මං ගොඩක්ම කළු කෙනෙක් නිසා සාමාන්‍යයෙන් පැහැය වෙනස් වෙලා තියෙනවා. ඔයා කිව්ව විදියට මාස තුන හතරක් බොනකොට හරියයි කියලා මට හිතෙනවා. දැන් ඉතින් චුට්ටක් පැහැපත් වෙච්ච නිසා මට ඩිංගක් සතුටුයි. මොකද ගොඩක්ම කළුවට හිටියේ මම. ඩිංගක් පාට වෙලා තියෙනවා. මේ මාස 4ක් එක දිගටම බොන්න තමයි මං උත්සාහ කරන්නේ. එහෙම ප්‍රතිඵල ආවොත් මං දිගටම ඕක පාවිච්චි කරනවා. මේ මම හිතනවා ඉතින් මේකේ අතුරු ආබාධ නැතුව ඇති කියලා. මොකද ආබාධ තියෙනවද කියලා හිතන්නත් අමාරුයි. මොකද මේ අර පැහැය වෙනස් වෙලා තියෙන නිසා මේ චුට්ටක් සතුටින් ඉන්නවා දැන් ටිකක්. මේ අර කලර් එක චුට්ටක් පැහැපත් වෙලා හම ටිකක් අර අපි අර වයසත් එක්ක චුට්ටක් අර එල්ලෙන ගතිය තිබුණා. දැන් ඒක ෆ්ලැට් වෙලා වගේ තියෙනවා ටිකක්. මේ ඔයා කිව්ව විදිහට මං ඇත්තටම වතුර ටිකක් පාවිච්චි කරනවා. ඔයා දාලා තිබුණනේ එක පාරක් මං ඔයාගේ මේ වැඩසටහනක් බලද්දි YouTube එකේ නෙමෙයි අර TikTok එකේ බලද්දි ඔයා කියලා තිබුණා වතුර බොන්න කියලා. ඒක පාවිච්චි කරන අතරට මම එහෙම වතුරත් බොනවා දැන්. මේ සතුටුයි ඉතින් ඒක ඇත්තටම හොඳයි. මේ මේ ඕඩරේම දැන් මේ තුන්වෙනි මාසෙක මං දාන්නේ. මේ පොඩ්ඩක් ඊළඟ මාසෙත් බීලා බලනවා හොඳද කියලා. එහෙම වුණොත් මං දිගටම ඔයාගෙම ඒක පාවිච්චි කරන්න ගන්නවා. මේ මට ඕක දාන්නකෝ ඉක්මනට මොකද මට තව දවස් 5කට වගේ තමයි තියෙන්නේ මට ඕඩරේ දාන්න අමතක වුණා. ඒක බෝතලේ පස්සේ තමයි දන්නේ මේ කැප්සූල් පහයි තියෙන්නේ කියලා. චුට්ටක් වේල පහ දාන්න පුළුවන් නම් හොඳයි. ඉතින් අර එක දිගටම දවසක් අර නෑර බොන්න තියෙනවා නම් ඒකේ අර ප්‍රතිඵල ගන්න පුළුවන් කියනවනේ. ඒක නිසා චුට්ටක් මේ දවස් 5කට වගේ තමයි මට කැප්සූල් තියෙන්නේ තව. වේල පහ දාන්න පුළුවන් වුණොත් ඔයාට ගොඩක් පිං ඈ. ඉතින් මං ඒ කිව්වේ ලුමි එකේ ලුමි එක පාවිච්චි කරපු එක්කෙනෙක්ගේ ෆීඩ්බැක් එකක්. ලුමි එකේ ඔරිජිනල් එක ගත්තොත් ගොඩාක් අයට හොඳ රිසල්ට් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම වීඩියෝස් වල දාලා තියෙනවා ලුමි එක පාවිච්චි කරද්දි ඔයගොල්ලෝ කොහොමද ඔයාලා පාවිච්චි වෙන්න ඕනේ කියලා. විටමින් C එකත් එක්ක ගත්තොත් රිසල්ට් එක තවත් වැඩි කියලා මම වීඩියෝ එකක් දාලා ඇති. ඉතින් ඒ දේවල් බලන්න ලුමි එක පාවිච්චි කරන කට්ටියට ගොඩක් ගොඩක් වැදගත් වෙයි. එහෙමනම් ලුමි එකේ තවත් ෆීඩ්බැක් එකක් තියෙනවා. අපි ඒකත් අහමු. ඒක අහලා ඉවර වෙලා කවුද මේ මාසේ දිනුවේ කියලා අපි බලමු. මොනාද ලුමි එකට සෑහෙන්න පාටක් එනවා නේ ඇඟේ. මමත් දැන් බොණ්ඩ අරගෙන මාස දෙක තුනක් වෙනවා. තිබුණට වැඩිය සෑහෙන්න මූණ පාටක් ඇඟේ පාටක් ඇවිල්ලා තියෙනවා. සාමාන්‍යයෙන් ඔයා ළඟ තාම මොනාද මේ හම සුදු වෙන්න බොණ්ඩ තියෙන කැප්සූල් මොන හරි තියෙනවද? ලුමි එකට අමතර ජාති එහෙම තියෙනවද? එක ගන්නවා නම් ලුමි එකත් එක්ක අමතරව ගන්න. හොඳම කැප්සූල් එක තමයි වයිටමින් C එක. ඒක අපි ළඟ තියෙනවා. හරි, එහෙනම් අපි බලමු අද කවුද දිනුවේ කියලා. මෙන්න මේ කාංචනා. කාංචනා දිනලා තියෙනවා TikTok එකෙන් මැසේජ් දාලා, සොරි, කමෙන්ට් කරලා කාංචනා කියන කෙනා දිනලා තියෙනවා. ඉතින් එයා අනිවාර්යයෙන්ම මම තමයි දිනුවේ කියලා කමෙන්ට් එකක් දාන්න. මොකද අපි දන්නේ නෑ ඔයා කවුද කියලා. ඊට පස්සේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඊළඟට දිනලා තියෙනවා මෙන්න මේ කෞශල්‍යා කරුණාරත්න. කෞශල්‍යා කරුණාරත්න Facebook එකෙන් මේ පාර ලුමි එකක් දිනා ගන්නවා. ඉතින් මෙන්න මේ දෙන්න තමයි මේ මාසේ ලුමි දෙකක් හිමි කරගන්නේ. එකක් කාංචනාට, එකක් කෞශල්‍යට. ඉතින් කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එක යටින් ඒ දෙන්නම අනිවාර්යයෙන්ම ඊට පස්සේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඉතින් අද මට ටිකක් සනීප නැති හින්දා ටිකක් කටහඬ වෙනස් ඇති. ඉතින් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. තව දෙයක් කියන්න ඕනේ. ඊළඟ මාසෙත් මාසේ 30 වෙනිදාට මේ වගේම ලුමි දෙකක් දිනා ගන්න පුළුවන් ඔයාලට කරන්න තියෙන්නේ හොඳට කමෙන්ට් කරලා අපේ හැම වීඩියෝ එකටම කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් කිව්වහම ඒක අර ඒකට අර පික්චර් එකක්වත් එහෙම නැත්නම් අර මේ වෙන මොකුත් නෙමෙයි, අපිට හොඳට ලියලා කමෙන්ට් කරන අයටත් ඒ වගේම ෂෙයා කරන අයටත් වැඩියෙන් පේජ් එකත් එක්ක ඉන්න අය තෝරලා තමයි මේ ගිෆ්ට් එක ඔයගොල්ලන්ට දෙන්නේ. TikTok එකෙත් එහෙම තමයි. TikTok එකෙත් අපිත් එක්ක නිතරම ඉන්න හැම වීඩියෝ වලටම කමෙන්ට් දාන අයට තමයි මේ ගිෆ්ට් එක හම්බ වෙන්නේ. මොකද ඔයගොල්ලෝ අපෙන් නිෂ්පාදන ගන්නකොට ඒක පිළිබඳ ඔයාලට අවංකවම දැනෙන දේ තමයි අපි කියන්නේ කමෙන්ට් කරන්න කියලා. ඒක තව කෙනෙකුට බලා ගන්න පුළුවන්. ඒ වගේම එතකොට තව කෙනෙක් තමන්ගේ නිෂ්පාදන කොයි කොයි ඒවාද තමන් තෝරගත යුත්තේ මොනවයිද රිසල්ට් තියෙන්නේ කියලා අනිත් අයටත් දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා..